ඇසිදෙසි මානෙන් ඔබට අයිබෝන් සෝදායක සුවබර රාත්‍රියක් ප්‍රාර්ථනා කරන සුපුරුදු විදිහට සුපුරුදු ලෙංගතකමත් එක්ක අදත් කෙම්මුරට මේ වැඩසටහනින් අපි ඔබේ නිවසට ගොඩවදින්නයි මේ විදිහට සූදානම් වෙන්නේ සුපුරුදු විදිහට මේ භාරතී ගුරුනාසයත් ඇවිල්ලා අපේ මැදිරියට අයිබෝන් ආයුෂ බොහෝ වේවා කියා ප්‍රාර්ථනා කරමින් ඔබතුමාව පිළිගන්නව බොහොම ආදරෙන් ගෞරවයෙන් ආයිබෝන් කිව්වා Matni babar kohoma ayusha boho wewa ko man tawa dehekata tunakata wedi kalayak inne na. Bharati mahatya den ada kathawa pattata giyoth ehema obathumata mokadda kiyanne thiyenne kotara inna patan ganne. Sir meka ektara kantawa. Eyata siduwecha abaddiyak dukkandonawak hatita mata kiwa. Mata puluwan widiyata pihita una. Habai mata hituna meka Mage sawa kehit kiwa todai lamandan nabe kochar durte kola kehit gani idikela ngam mani itura kiel dan ika tamai me kiani onni itin serre tamangi duka dona kiana pabinile kiana bukan tawa kiya buka tawa tamai mame de kiani me mae ka tawa gulu kara gate ika tawa ge daru ek Tawa ye daruwa vishwavidyale inna kali gedengatta daruwa kattiyak ekka tawa pita kattiyak ekka yala wanodyane balanna pitat vela giya tawa tawa thewal walata yanne nathi man ekata sadaha kara e giye ambili piti hara Nebambi, api wage lau huta pada netua india nang isera zite ge giat tegai, ini pasti zite ge giat tegai, netua. Oh ya, nanti isera zite ge. Oh, nebala. Gila. Ya, sandu nebala pilih pas. Oh. Eh, sandu na, ne, koi wahane pun nak isera nawat apa pun. Iye. Nebe mina gie na, me, oh ya, langga nebala, me, mata wahane gan nero. Eki na pun nawat apa pun. Asidisi manin obada Kimura Adavia Adavia Rata uyan nona adu-adu alam manang kohere umisabasa lawak bukar ke dan terwende-wende Tidak hodle ke dekan ni Hatiya kanan hodle dan terwende maru ide Adu buku duba mea aragen Megullo Otokote metek pelawa ne ilawa ke degia Kauda Sandu nga ambil pintu sedekan ilawa ke Itendi sadu mina ke pemata. Ya pelikan nanti dia, masa ke pasal dia. Israel yang bila badi ini kau dah danuska kena gobila. Eme danuska me, malang kerjat te war mina kondi. Ini malang ko mina ke mulai sih lo diri. Ayai. Macam me mama kau diojana kan? Ane ambu, apa? Me ojana alang ipa. Ah, ayi? Ayi ane pada memang leb. Buat driving seat dekai itu putih ke, hari ya pura pura itu pun easy ya. Ini dilanggar nanti nisa ane pak. Ini tinggal lagi ini. Nah ini itu pas sebab me. Ya itu sandunya itu dua juta agen. Tanya mu putu putu gaga ayam nabi dia kena gelap itu. Wah ane main lagi bodoh. Baru ke esok ini. Ane ane memang ini mana hari. Hey, men, apa gue yang doa mea woy agak? Aduh, men, ayo muka deh kepa malah nama ikil lagi dina, berat? Berat? Kok berat segian nih? Iya lagi ya, nama wajah nama diriat kan lo, nih, pak.
එයා අපිට තාම අලුත් නෑනේ. ඕ ගැන හරියට දැනගන්න උඩ හරියයි. නේද මීනා? අනේ මං එහෙම නරක නෑ අක්කා. අම්මා දැන් කොයි හරියද පුතේ? දැන් ඇමිලි පිටේ හරි අම්මා. තව ගර්ල්ස්ලා එහෙම ඉන්නව නේද? ඔව් ඔව් ඉන්න. ඕගොල්ලෝ කෑවද? තාම නෑ අම්මා. උයන්න බඩු ගත්තා. ගර්ල්ස්ලා එක්කම ඉන්න පුතේ හරිද? හා. ඔය බොයිස්ලා කැලේ මැදදී අලි කොටි දැක්කහම මෝඩකමට උඹ කුලප්පු කරන්න හදයි. ඒ විහිළු තාලු කරන්න යන්න බැරි නෑ. අනේ මේගොල්ලෝ එහෙම නෑ අම්මා. ඔයාගේ කැම්පස් එකේ ආලෝක කිව්වට මම ඔය කාවත් දැකලා නැහැනේ පුතේ. ඉතින් හිතට බයයි. බය වෙන්න එපා අම්මා. මං යාලා පාකේකට ගිය ගමන් අම්මට කෝල් එකක් ගන්නම්කෝ. හොඳයි පුතේ. බයි අම්මා. දරුවන් සරණයි. නෑ අර මොකද්ද මොකද්ද අම්මට කියන්නේ? අපි එහෙම නෑ කියලා? අපි එහෙම තමයි. කොහමද? ඔබට කියන්නේ ඔයාගේ අම්මට කියපු විදිය තමයි. නේ අම්මා කිව්වේ සතු එහෙම දැක්කහම උඹ කුලප්පු කරන විදිය මෝඩ වැඩ කරන්න එපා කියලා. හිතුවා මෝඩයිද? අනේ දැන්වත් මේ වාද කරන එක නවත්තලා මගේ යෝජනාව අර. ඇසිදෙසි මානෙන් ඔබට කිම්මුර අඩවිය අඩවිය. ඔන්න සර් ඔය කට්ටිය හිටිය මාදව කියන්නේ ප්‍රියමනාප පුද්ගලයෙක්ලු. මං දැකලා විනෝදයට කැමති හරි කෙලිලොල් තරුණේ. අනේ සඳුන් කියන දෙයට චුට්ටක් ඇහුම්කන් දීපල්ලකො බං. හරි හරි ඉන්නේ මේ යෝජනාව කරපංකො බලන්න. බලමු ස්ථිර කරගන්න පුළුවන්ද කියලා. ගියාංකො බලන්න. ස්ථිර කරන්නේ මොකටද? ස්ථිර කරන්නේ සභාවගත කරන්න. අයියෝ බීනා. Sorry sorry. මං කියනවා සීරියස් ගන්න එපා. Okay, never do it again. Thank you. මේ හමකො ඇම්බිලිබිටි දිනව මචං කෑල්ල කියලා ගම. කෑල්ල? ගම කියලා ඉවරනේ. හිටවංකෝ ඉතින් කියන එකක් කියියා මම්මා. අපිට ඕන නම් පුළුවන් යාල යන්න කලින් අද රෑට එහි ගිහිල්ලා ගඟක් සයිනේ ටෙන්ට් එකක් දාගෙන බබදු එකක් දාගෙන සෙට් වෙලා එතකොටම යන්න පිටත් වෙන්න. උනේ බං. මමයි දනුෂ්කායයි නම් යෝජනාවට එකගයි ඈ. ඔව් බලන්න. ඔන්න මම දනුෂ්කායටත් එක්කම මගේ අත කිස්සුවා. මේ මේ ඒක නෙවෙයි. මේ කොහොමද බන්නේ? කැලේක නොත්තරට උනන්නේ. ඇත්ත ගියාන් උඹට ඒ කැලලා කිඩියනේ. ඈ ඇත්ත ගියා. අර ගංගු පොඩ්ඩක් ෆෝන් එක කරලා සර්ච් කරලා. ගංගක් තියනවා කියන්නේ අපිට නාන්නත් පුළුවන් නේ. මොකද කැලලා මේ සද්ද නැද්ද? දේට අගමැති වගේ නම් කියන්න ඕනේ. නෑනේ අම්මට කිව්වේ යාළුවකින් කෝල් එකක් දෙන්නම් කියලානේ. ඉතින් අපි ටයිම් එක ටෙස් කරලා මේ වෙලාවට දැන් ඉන්නේ යාළුව කියලා කෝල් එකක් දෙන්න. එහෙනම් උදේ හරවපන් මචං. ඇසිදෙසි මානෙන් ඔබට හැබැයි සුන්දරත්වයෙන් අනූනයිද ඇල්ල දොල ගංගායේ පිසලු කී මට ආරංචියට බගිහිලා නෑ මං දැකලත් දාවදාව මට යන්න බැරුණා කෑල්ලට ඉතින් සුන්දරත්වයෙන් අනූනයි ඒතරේ මේගොල්ලෝ කට්ටිය කතා වෙලා තියෙනවා අපි යාළනේ යන්නේ ඒක යන්න පුළුවන් අපි මේත් ගිහිලා බවුයාගෙන කාලා වතුර ටිකක් නාලා සෑපාන හැවෙන්න ඉරලා යාළයන් හෙට යන්න ඕනෙත් නෑ ඉවරයිනේ කතාවන්නේ කට්ටිය එක සිතින් අනුමත කරා යා කෑල්ලට යන්න ඕම් මේගොල්ලෝ අතුරු පාරකට හරවලා අහගෙන අහගෙන මග තොටේ දන්න අයගේ කැල්ල කියන ගමට ගියා. ඒ මොකද්ද බං යනවා යනවා ඉවරයක් නැහැ. හරි හරි බං ඉඳවංකෝ. ඉඳවං කියන්නේ ඔහු යන බලත් ගිනි බං. මේ හැබැයි කිව්වත් වගේ දැන් ගිහින් උයන්න පිහන්න නම් වෙලාව මදි මචල්ලා ඈ. ඒකර මොකද කරන්නේ? අපි මේ මග තියෙන කඩේකින් මොනාහරි කාලා යන්න. මේ
ඇති යාන්තම් සුබදායි දේකට අපේ මීනගේ කට ඇරුණා. අනේ මේ ඇයි ඇයි දැන්වත් මාව බයිට් කරන එක නවත්තන්නකෝ අප්පා. අජන් දනුෂ්කියා ඉස්සරහට යනකොට ඔය පොඩි කැම කඩයක් දැක්කොත් නවත්තපන් ඈ. ඉබං කොහොමත් ඉතින් මේ වගේ පැතිවල ඔය ලොකු ලොකු කැම කඩ බලාපොරොත්තු වෙන්නේ ඇයි? අපේ අම්මා නම් කියන්නේ රහට කන්න ඕන නම් පොඩි කැම කඩේකින් තමයි කන්න ඕනේ කියලා. මුදින්නේ ඔයාලා වගේ හැමදාම 5 ස්ටාර් වලින් කන මිනිසුන්ට ලයිටර් පොඩි කඩේකින් ගත්ත රහයි තමයි. මේ මේ ඒව මොනවා වුණත් මීනාගේ කතාවට නම් මාත් එකගයි ඈ. ඔන්න ඉතින් ඔයත් මාවම කන්න පටන් ගත්තා බලන්නකෝ සඳු. හරි හරි මොනවා හරි කන්න ලොකු හරි පොඩි හරි දණක් හම් වෙනකන් ටිකකට කඩවන් ඉඳපල්ලා. නෑ නෑ මං ඇත්තටමයි කිව්වේ. මේ ඵලයක් වයන්න. කිරුනේ මේ මාදව නිකමට හිතනවකෝ. බත් මොනේ නෑනේ. ඔය පොඩි කඩේකින් ලුණු මිරිස් එක බෝල් රොටි කීපයක් කෑවත් බඩ හොඳටම පිරෙනවනේ හලෝ. මේ කියාති කඩට කෙලක් තුනනවා. මේ ඉරේතකම ටිකක් පැත්තකින් තියලා අම්මට කෝල් එකක් දුන්නොත් හොඳ නැද්ද? මොනා කරන්න ෆෝන් එකේ සිග්නල් නෑනේ. මේ මේ බලන්නකෝ. ආ එහෙනම් මගේ ෆෝන් එක ඒකේ සිග්නල් නැණි මචං. මලේ ෆෝන් වල සිග්නල් තියෙනවද බලන්න. ඇසිදෙසිමානෙන් ඔබට කිම්මුර අඩවිය අඩවිය. හිතෙන් දැන් ගෙවල් වලට යාලේ යන්නමයි කියලා අවසදේ ගත්ත උදේ හැතම් කට්ටිය කොයි ගෙදරට දැන්නේ නැහැ. කැලේට දුන්නා අයනේ හොඳයි. I'm going to go to the house. Or not in a service area. Not coming in the middle of the day. Obey, Mamma, key very part of the coil like a gutty sailor. Gun the hammer, Sarekum off Kerla. Madam. මම මගින් මගට කිව්වා ගිය ගමන් මට කෝල් එකක් දෙන්න කියලා. දැන් හදලා ළමයින් දෙමෝපියෝ කියන දේවල් ගැන ඉච්චලම හැඟීමක් නැහැ නේ මැඩම්. හනේ මන්දසේන. ඒ වයිසෙ හිටින්නේ මැඩම්. එහෙම කියලා මේ වගේ දෙයකට හිත හදාගන්න පුළුවන්ද සේන? මේගොල්ලන්ට යාළුවකට වැටුණට පස්සේ මෙලෝ සිහියක් නැහැ තමයි මැඩම්. මැඩම් බය නොවි ඉන්නකෝ. ටිකක් දවල් වෙලා ඔය කෙලි සතු බලන්න යන කලින් චූටි බේබි කෝල් එකක් දෙයි. අම්මපා මට දැන් මේගොල්ලෝ හොයාගෙන යාළට යන්න තරම් හිතිලා තියෙන සේන. බලමු. අසිතසිමානෙන් ඔබට කිම්මුර අඩවිය අඩවිය කිම්මුර අඩවිය අසිතසිමානෙන් ආරෝග්‍ය පිළිබඳව කතා කරන තැන මාර්ති මාත්‍යා දැන් ගෙවල් වලට කියන්නේ යාල යනවා කියලා. හැබැයි මගදි තමයි මේ අය මේ වෙනස් කරන්නේ මේ ගමන. ඔන්න සර් මේගොල්ලෝ කෑල්ල කියන ගමට ඇතුළු වුණා. ඔබ දන්නවා ඊළඟට වෙච්චදී ඒ ගමට ටෙලිෆෝන්ස් වැඩ කරන්නේ නැහැ. කොළඹට කතා කරන්න හැකියාවක් තිබුණ නැහැ කිසි කෙනෙකුට. ඔය කට්ටිය අතර හිටියේ මීනා කීට කෙල්ලගේ අම්මා. යමකම කරන්න බලලා සල්ලි දෙන්නේ. ගැණිකයා. උදේ ඉඳන් හවසට කතා කරා. යකෝ මීනා කියා මීනාගේ ටෙලිෆෝන් එකට කතා කරන්න යන්නේ. මේ උස්සත් බබ්බුවේ ගියා කතා කරන්නේ. අම්මා හොදටම බය වුණේ. එකම දුව. අම්මා ඩ්‍රයිවර් සේනන්ට කිව්වා සේන වාහනේ ගනින් පෙට්‍රල් ගහපන් අත ගාවට පෙරෙන් අපි යමන් යාලට. මේගොල්ලෝ යාල කියලා ගිය අපි අඥාලට. හැබැයි ගමන මගෙදි වෙනස් කර බව මේ අම්මා දන්නේ නැහැ. කෙලින්ම ගියා මේගොල්ලෝ රතරේ මේ කියලා ගෙදරට ගියාපු
යාල වනෝද්‍යාන හෙටවුස් හෝටලේ ගෙල්ලා හෝටලෙන් විපරක් කරා මීන මෙන්න මෙම කල්ලායව කොල්බෙන් ආවා මට ඒක මීන කිඩ මගේ දුවට කතා කරන්න ඕන එහෙම කිව්වා හෝටලෙන් කිව්වා නෑ නෝන කිසිම කට්ටියක් අපේ අද දවස තුල වෙන වෙන කට්ටිය ආවා නමුත් ඔය කියන කට්ටිය ආවේ නෑ අම්මගේ ඔළුව ගිනිගත්තා මොකද්ද යකෝ මේ පාත්‍රෙද නෙඩෙගෙදී දැන් ගොයි දැන්නේ දැන් තිය අඳුරත් ඇරිලා දැන් මේ අඳුරල්ලි රෑ හතර විතරයි දැන් ඉතින් යාළට අනුද්දාන්ට යන්න බෑ ඒකේ කොහොමත් ඒ වනන්දාල් දෙයත් අහවල්ලාට පිට වෙන්න ඕන අම්ම කැලිම ගියා පොලිසියට අනේ ඉන්ස්පෙක්ටර් ප්ලීස් කොමාරි මට මගේ දරුවා හොයලා දෙන්න කලබලම නෙන්නම් හද වෙනකොට දරුවගෙන් තොරතුරක් නැතුව පැය 24ක් ගෙවිලා ඉවරයි ඉන්ස්පෙක්ටර්. කවුද දන්නේ මොකක් හරි කරදරයක් වෙලාද කියලා? තමුන් ඔය හිතන පැත්ත වගේම ඔය කතාවේ තවත් පැත්තකුත් තියෙනවනේ. ඒ මොකද්ද? මේ කැම්පස් යන ළමයි සේරම ඉන්නේ අරක වයසින්. ඉතින් දෙමෝපියන්ට හොරෙන් ඔය හාද වෙලා ඉන්න කවුරු හරි එක්ක නෑ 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 මගේ දුව එහෙම කෙනෙක් නෙවෙයි අපේ නෝනාට කිව්වොත් එහෙම එයත් කියයි දුව එහෙම නැහැයි කියලා ඒත් ඒ වයසේදී හැම දරුවෙක්ම එහෙම තමයි ඔලේ දෙහිදී අපි මොන අඩුවක් කළාද ඉන්ස්පෙක්ටර් මේ දරුව අපිට එහෙම කරන්නේ නෑ නෑ අඩුවක් නිසා නෙවෙයි මේ සේ තමයි ඒ වයසේ සිදෙසි මානෙන් ඔබට කිම්මුර අඩවිය අඩවිය කිම්මුර දෙවියන් සිදෙසි මානෙන් හලෝකේ පිළිබඳව කතා කරන්නේ මාර්ති මාතේ දැන් මීනාගේ මවට සිද්ධ කරන්න හිමත් නැත්තම් කරන්න කිසි දෙයක් ඉතුරු වෙලා තිබුණේ නැහැ ඒ කාලේ අධිවේගී මාර්ග පද්ධතියක් තිබෙන්න නිසා ටිකක් දුෂ්කර ගමනක් මේ යාලේ යනවා කියන්නේ බය තිබ්බ නිසා පොලිසියට ගිහිල්ලා පැමිණිල්ලක් කළා දවස් දෙකක් ගත වුණා කියමු තුනක් ගත වුණා කියමු ආයි පොලිසියට ගිහිල්ලා විපරං කරා පොලිසිය ගොයම කට්ටියගෙන ආරංචි යන්නේ අපි විපරං කරලා බැලුවා අපි මෙසේජස් ගැහුවා අහල් පහල්ට එහෙම ආරංචි යන්නේ රාලාමිල කීපෙන් එක මාත් ගිහිල්ලා බැලුවා යාල්ට ඇතුළෙච්ච බවවත් නැ මේ කට්ටියක් ආවා නම් එතන කොටේ සතහන් වෙනවනේ එහෙම කට්ටියක් අද නැහැ ආපස්සට අම්මට ගිනි පත් උන වැයිනේ තේර පාත් වෙනවා කියන්නේ ඔන්න ඕකටයි මම මේක බීලා හිටියා නම් අනේ මට ඕනේ නැහැ සේන මං දැන් කීසරයක් කිව්වද අනේ මැඩම් මොහොම නොකානෝ බී හිටියා කියලා චූටි බීබි කියදරින්නේ නැහනේ අනික චූටි බීබි කවුද හරි ආව දවසක හයි මැඩම්ව විමලා අපි බලාගත්තා කියලා අනේ මැඩම් මේ තේක බඳපො එයා ඇවිල්ලා එහෙම හයි කියලා ඔයාට විශ්වාසයිද සේන කොච්චර සල්ලි තිබුණත් මොකටද කියලා මේ වෙලාවටයි හිතෙන්නේ සේන තාම මට මගේ දරුවව හොයාගන්න බැරි වුණානේ මැඩම් මැඩම්ට තියෙන සල්ලි බලය නිසා හරි ඔය විදිහට එහාට මෙහාට දුවලා දරුවව ගැන හොයාගන්න උත්සාහ කරනවා ඒ නිකුමට හිතන්නකො මැඩම් ඔයි කිසිම දෙයක් නැති අම්මලා තාත්තලා කොයි තරම් දුක් විඳින ඇත කවුරු කවුද ගියේ කියලා දැනගෙනවත් හිටියා නම් අපිට ඒ දෙමව්පියොත් එක්ක කතා කරන්නවත් තිබුණ සේන ඒක ඇත්ත චූටි මෙනිකි ඔහොම හරි කතා කළා සමහර විට ඔය අනික්‍රමයික දෙමෝකේ තාම ඒ ළමයිට මොන වුණාද කොහි ගියාද කියලාවත් දන්නේ නැතුව ඉති මචං හෙලෝ කවුද කතා කරන්නේ මිස්ටර් කවුද ඔය මගේ දුවගේ ෆෝන් එක එයා දැන් දවස් කීපකින් ආ ගියාටක් නෑ බොඩකින්න අනේ ඕගොල්ලෝ මගේ දුවට කරදරයක් කළේ නෑ නේද ඔගලන්ට මොනවද ඕනේ සල්ලිද මට කියනවාද මම මේ කතා කරන්නේ මිසිස් දුනුවිල එක්කද කියලා අර මේ දුව නැති වුණා කියලා පොලිසිය කම්ප්ලේන්ට් එකක් දාලා තියෙන්නේ අනේ ඔව් මේ ඉන්ස්පෙක්ටර් නේද දුව හම්බුණාද ඉන්ස්පෙක්ටර් ඔතන මගේ දුව ඉන්නවා නම් එක වචනයක් කතා කරන්න දෙන්න ඉන්ස්පෙක්ටර් ප්ලීස්
හරි මිසෙස් දුනවිල පුළුවන් තරම් ඉක්මනට පොලිස් ස්ටේෂන් එකට එන්නකෝ. අසිතසිමානෙන් ඔබට කිම්මුර අඩවිය අඩවිය කිම්මුරට මේ අසිතසිමානෙන් ආලෝකය පිළිබඳව කතා කරන තැන භාරතී මහත්තයා දැන් අවසානයේදී දුරකථන ඇමතුමක් එනවා මේ අම්මට එනවා මීනගේ ටෙලිෆෝන් එකෙන් කෝල් එකක් එනවා අම්මා පැනගෙන ඇවිල්ලා ටෙලිෆෝන් අර දුවේ ඔබ කොහෙද ඉන්නේ කියපා මං ඉන්නේ මෙතන කියලා අම්මා කෑ ගහ අපෝ මීනගේ ටෙලිෆෝන් එකේ මීන නිමේ කතා කරේ පොලිසිය ඉස්පෙක්ටර් මහත්තයා කතා කරලා කියනවා පණිවිඩයක් තියෙනවා ඔයාලට දෙන්න ආරංචියක් තියෙනවා එන්න පොලිසියට වහාම ආවම දෙන්න ඉඳගන්න මිසෙස් දුනවිල කො ඉස්පෙක්ටර් දුව ඒක කිව්වේ ඇමිලි පිටිය පොලිස් වසමට අයිති කෑල්ල කියලා ගමක් ඒ ගමේ මිනිස්සුත් කවුරුත් නොයන පාළුවට ගිය කැලෑබද පැත්තක තිබුණු ජීප් එකක තිබිලා තමයි මේ ෆෝන් එක අපිට හම්බුනේ එතකොට ඒක ගිය ළමයි ඒ බලන්න මිසස් දුනවිල මෙතන ෆෝන්ස් පහක් තියෙනවා ඒ පහම බැටරි බහලා මේ ජීප් එක ඇතුලේ තියෙන්නේ තමයි අපිට හම්. ඉතින් අපි මේ ෆෝන්ස් සේරම charge කරලා ඒ ෆෝන්ස් වලින් අන්තිමට ගත්ත numbers වලට calls ගන්න ගමන් තමයි මේ හිටියේ. අතන මම කතා කරනකන් දැනගෙන හිටියේ නෑ මේ call එක යන්නේ මිසස් දුනවිල්ට කියලා. ඒ වගේම මේ ෆෝන් එක මිසස් දුනවිල්ගේ දුවගේ කියලා අපි දන්නේ නැහැ. මට මිසස් දුනවිල්ට පෙන්වන්න දෙයක් තියෙනවා. අනේ ඉන්ස්පෙක්ටර් මම දුවට කරදරයක් කියලා කියන්න බෑ. එන්නකෝ. ජීප් එකේ තිබිලා හම්බෙච්ච හිඩන් කැමරා එක. හොඳට මේ වීඩියෝස් දිහා බලන් ඉන්නකො. මේ තියෙන්නේ ඒ ජීප් එක කැලෑ පාරක් දිගේ යන. දී හම්ද්‍රෝනි කොයි ලෝකෙක යනවද මන් දන්නේ. මේ මක් කොටක් පේන්නේ නැති ඝන අඳුරකනේ ඉන්ස්පෙක්ටර්. ඒ කවුද? අර ගෑනු කෙනෙක් නේද වාහනේට අත දාන්නේ? අන්න වාහනේ නැවතුවා. ඒකේ ඉඳලා කොහෙද බර මොකද ගෑනේ? ඔය ආයිත් යන්නේ මොන හිතන්නේ? ඒ ගෑනු කෙනාව නගව ගන්න වෙන්න ති නවත්තන්න නැති නේද? අන්න ඒක කවුද කරුණා වැඩ? අන්න ඒකම තමයි අපිට තියෙන ප්‍රශ්නේ. ඒ ගෑනු කෙනා නැග්ගට පස්සේ කැමරාවට මොකක් හරි වුණා. ඔය කාරියක් දන්නේ නැහැ නේද සර්? අන්න ඒ සැකේ නිසාම තමයි ඒ ගෑනු කෙනාගේ පින්තූරය ආපහු රිවයින් කරලා zoom කරලා බැලුවා. මේ එහෙමනම් අපිට පුළුවන් නේ හොර කල්ලියක කෙනෙක්ද කියලා කලින් දන්නවනම් අඳුරගන්න. එහෙමයි. ඕනේ එහෙමනම් ඔයගොල්ලෝත් බලන්නකෝ ආයිත්තේ මූණ. මෙන්න. මිසස් දුනවිල දැන් මිසස් දුනවිලම කියන්නකෝ අපි මොකද්ද හිතාගන්න ඕන කියලා අපිට කිසි දෙයක් හිතාගන්න බෑ හරියට දවස් ගානකට පස්සේ ওই වාහනේ හම්බ වෙද්දිත් ඒක තිබුණේ ලොක් ඇතුලේ තිබ්බේ ඔන්නේ ඕෆ් වුණු ෆෝන් ටිකයි මේ කැමරා එකයි ඒකේ තිබු මිනිස්සුන්ට මොකද උනේ කියලා කිසිම තොරතුරු. ඔයිට කල්නුත් ඔයගේ සිද්ධි දෙක තුන පොලිසියට වාර්තා වෙලා තිනවා. ඔය ගම්මේ සා පිටි ඔය ගම්මට ඕබනා වලට ගිය ඇත මිනිස්සු අතෝ දහන් කියලා. අදටත් ඒ ගැන ආරං කියන්නේ. උන්නද බනාද කියලාවත් දන්නේ. මෙතන තියෙන විශේෂතාව මේ සෙට් එකම නෑ. අතෝ දහගෙන. ඒක අභිරහසක් අපිට ආරංචියක් ආවොත් අපි දන්නන්න අපි ඒ කියන්නේ දිවාර ඇසෝසියේ ගින්නේ අපි
ඒ ගමට ඇතුළෙන් ඇත්ත බුරගාවලකුත් දැම්ම ටෙම්පරි බුරගාඩ් එකකුත් දැම්ම මෙති ගොඩක් කේසක සිරා කේසක මීලුවක් හැම නිමෙ ආරංචි ආපු ගමන් දෙන්න දැන් ආරංචි කපු දැල්ලම් මේකේ දීපේ තේදු බන්නේ කොළඹ යන්නේ කියලා සර් ඒ ගිය කට්ටියට මොකද උනේ ගිය දෙක පුදුමම අභිරහස මටත් අභිරහස අදටත් නෑ ඒ ගැන ආරංචිය මොකක්ම ආරංචියන්නේ ඒ අම්මා මාව හැමෙන්න ආපු අම්මා වයසක කාන්තාව මට ඒ කතාව මගේ දුවත් ඔය කඩදායමෙ ඉන්න එයා ගැනත් ඔය ටිකම තමයි අනේ බාර්ති මහත්තයෝ අනේ මගේ දුව හොයල් දෙන්න මම එදා සිට අද දක්වා ඉන්න මම මිනිහවත් දැක්කේ නැහැ ඒකින්ද ඇඬුවක දුන්නේ බාර්ති මහත්තයෝ දුව හොයල් දෙන්න මම බලමු බලමු ඉදිරියේදී බලමු ඉල කිව්වට ඒ කාන්තාව ගියා මං කියලා කොහෙන් හොයන්නද මං කියලා මොකක් කරන්නද මං ගමට ගිහිල්ලා තුවක් උකුතර ගමේ ඇවිදින්නද මට සර් අදත් අභිරහසක් ඔය කෑල්ල කියන ගම මට අභිරහස මං දැකලා මං ගියේ නැහැ ගිය කට්ටිය ගැනත් අභිරහස ඊට ඉස්සෙල්ලා නැති උනා කියන ඒවා ගැනත් අභිරහස අදත් අභිරහසක් හෙටත් අභිරහසක් පුළුවන් නම් බොල ගිහිල්ලා හොයාගන්න ඉන්න මේ විදිහට කතාව අවසන් වෙනවා අපිට කතාව රචනා කළ දුන්නේ ඉමාලි මන්දනායක හඬදායකත්වයේ ලබා දුන්නා චේතන චතුරංග දින්කි බාලසූරිය රවීනා ජලෂ ඉමාලි මන්දනායක චාන්ද ගාමිණී සහ රංග වීරසිංහ කියන හඬ ශිල්පීන් නිෂ්පාදනයේ ශානිකා තරංගණීගෙන් වගේම කසුන් ඒ වික්‍රමසිංහගෙන් ඔබට කතාව කියවමම ලහිරු ජයවර්ධන භාරතී මහත්මයාත් මෙදිරි සිටින්න අපට සහයෝගය ලබා දුන්නා විශාන නවරසිංහ සුවදායක දවසක් සුබ රාත්‍රියක් කිම්මුර අඩවිය